සුබ උදෑසනක් මහා සමග සජීව එකතු වෙන ඔබ සියලු දෙනාම අප ස්වාමී වූ යේසුස් වහන්සේගේ ඒ අති උතුම් නාමයෙන් පිළිගන්නවා. ඔබ සැමට යේසුස් වහන්සේගේ නාමයෙන් ආශිර්වාද. ඉතින් නැවතත් මේ ඉරු දින උදෑසන මහා එකතු වෙන ඔබ මේ එක්සත් රාජධානියෙන් වෙන්නට පුළුවන්. එහෙම නැත්නම් ලෝකයේ අනෙක් දේශවලින් අපහා මේ උදෑසන එකතු වෙන්නට පුළුවන්. ඔබ කොහේ සිට අපහා සමග එකතු වුණත් ඊටම ආදරයෙන් ස්වාමින් වහන්සේගේ නාමයෙන් ඔබ පිළිගනු ලබනවා. හලෙලූයා. ඒ වගේම අද ස්වාමින් වහන්සේ ඔබට ආශිර්වාද කරන්නට සූදානම් වී සිටිනවා. ඔබ සිටිනා ස්ථානයේ සිට මද ස්වාමින් වහන්සේගේ අභිමුඛය ඔබට ලැබෙන්නට යනවා. හලෙලූයා. ස්වාමින් වහන්සේගේ හස්තය අද ඔබට ඔබගේ දරුවන්ට ඔබගේ පවුල මත පැමිණෙන්නට යනවා. හලෙලූයා. ඉතින් ප්‍රේමණීය සහෝදරය සහෝදරිය අපි මොහොතක් අරගෙන හලෙලූයා ඔබ ඉන්නා තැන සිට ගන්න. හලෙලූයා. අපි ස්වාමින් වහන්සේ ස්වර්ගයට දෑත් ඔසවලා අපි ස්වාමින් වහන්සේට ස්තුති කරමු. උන්වහන්සේ අදට අපට දීපු මේ දවස නිසා, උන්වහන්සේ අපට දීපු ජීවනදායක හුස්ම නිසා, හලෙලූයා. ඔබගේ දුවදරුවන් නිසා, ඔබගේ යාන වාහන රැකී ආරක්ෂා නිසා, උන්වහන්සේගේ විශ්වාසවන්තකම නිසා, මේ සියල්ලට වඩා උන්වහන්සේ අපට දුන්නේ සදාතන ගැලවීම නිසා අපි ස්වාමින් වහන්සේට ස්තුති කියමු. හලෙලූයා. උන්වහන්සේ අපට දුන් ශුද්ධාත්මයන් වහන්සේ නිසා අප ස්තුති කියමු. හලෙලූයා. ප්‍රශංසා වේවා. හලෙලූයා. ඔබ දැස් පියාගෙන ස්වර්ගයට දෑත් ඔසවලා මොහොතක් මහා සමග එකතු වෙන අපි ස්වාමින් වහන්සේට ස්තුති කරමු. අපට බොහෝසේ ප්‍රේම කරන දයාබර පියාණනි, මේ උදෑසන ස්වාමිනී අපි ඔබ වහන්සේගේ පාද පාමුලට පැමිණෙනවා. ස්වාමිනී, නොයෙකුත් දෙසින් අද මහා සමග අපහා සමග එකතු වෙන මේ සියලු සහෝදර සහෝදරයන් ඔබ වහන්සේගේ දුවදරුවන් සමග ඔබ වහන්සේගේ නාමයේ පමණක්ම ඔසවන්න ආදර පියාණනි. ඔබ වහන්සේගේ නාමයට පමණක්ම මුළු ගෞරවය මහිමය දෙන්නට අප පැමිණෙනවා මේ මොහොතේ ස්වාමිනී. මේ උදෑසන ඉරිදා උදෑසන ස්වාමීන් වහන්සේගේ ශුද්ධ වූ හස්තයට අපි යටහත් වෙනවා ස්වාමිනී. ස්වාමිනී, ඔබ වහන්සේ මේ එකතු වී සිටින සියලුම දෙනාව ස්පර්ශ කරන්න කියලා මා යාඥා කරනවා පියාණනි. ඔබ වහන්සේ අපට දුන් ජීවනදායක හුස්ම නිසා අප ස්තුති කරනවා ස්වාමිනී. අපේ දුවදරුවන් නිසා ස්වාමිනී, අපේ රැකියා ස්ථාන නිසා ස්වාමිනී, ව්‍යාපාර නිසා ස්වාමිනී, ඔබ වහන්සේගේ කරුණාවල් නොනවතන නිසා, අනුකම්පාවල් නොනවතන නිසා අප ස්තුති කරනවා මගේ සදාදර පියාණනි. මුළු මහිමේ ප්‍රශංසාව ඔබට දෙනවා ආදර පියාණනි. ස්වාමිනී, මේ දේව මෙහි පටන් ගැනීම සිට අවසානයේ දක්වා මුළු කාර්ය ඔබ වහන්සේගේ ශුද්ධ වූ හස්තයට බාර කරනවා. ශුද්ධාත්මයන්නි, ඔබ වහන්සේ මා තුලත් ස්වාමිනී මහා සමග සම්බන්ධ වී සිටින මේ සියලු සහෝදර සහෝදරයන් තුලත් බලවන්ත ලෙස ක්‍රියා කරන මන මගේ ස්වාමිනී. හලෙලූයා. ස්වාමිනී, මේ මුළු කාලයත් ඔවුන් සිටිනා ස්ථාන, ඔවුන්ගේ නිවාස සියල්ල මම යේසුස් වහන්සේගේ අති උතුම් වූ රුධිරයෙන් ආවරණය කරන ස්වාමිනී. ඔබ වහන්සේට ප්‍රශංසා වේවා ස්වාමිනී. ඔබ වහන්සේ අප තුළ, ඔබ වහන්සේගේ දරුවන් තුළ ස්වාමිනී අද බලවන්ත ලෙස ක්‍රියා කරන්න. ඒ ඔබ වහන්සේගේ ගිනිමය අභිමුඛයේ ස්වාමිනී ඔවුන් සිටිනා ස්ථානයට ඔබ වහන්සේ අද ලබා දෙන්නට යන නිසා, ස්වාමිනී අද රෝගීන් සුවයට යන නිසා ඔබ වහන්සේට ස්තුති කරනවා ස්වාමිනී. බොහෝ දෙනා ගැලවීමට පැමිණෙන්නට යන නිසා ඔබ වහන්සේට ස්තුති කරනවා ස්වාමිනී. ස්වාමිනී, බොහෝ දෙනා ඔබ වහන්සේ අද නිදහස් කරන්න සූදානම් වී සිටින නිසා පියාණනි, ඔබ වහන්සේට මුළු මහිමේ ප්‍රශංසාව ගෞරවය දෙනවා ස්වාමිනී. මේ මුළු කාලය ඔබ වහන්සේගේ හස්තයට බාර කොට යටත් කරනවා. ඒ ආශ්‍රයේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ අති උතුම් අමිල නාමයෙන් ප්‍රශංසා වේවා. හලෙලූයා. ප්‍රශංසාව ගෞරවය වේවා ස්වාමිනී. හලෙලූයා. රාම්බරසතකරබ. හලෙලූයා. ප්‍රේමණීය සහෝදරය සහෝදරිය, මේ උදෑසන අපි ස්වාමින් වහන්සේට යාඥා කරමු, ප්‍රශංසා කරමු, මහිමය ගෞරවය දෙමු. මේ විශ්වය තුල අප ප්‍රශංසාව, අප මහිමය, අප ගෞරවය ලබන්න වටිනා කිසි කෙනෙක් නැහැ. ස්වාමීන් වහන්සේ කිව්වා මාර්ගයේද සත්‍යයේද ජීවනයේ මමයි කියලා. අන් කිසි මාර්ගයක් නැහැ ප්‍රේමවන්ත සහෝදරයා. සදේවන්තයන් කිසි මාර්ගයක් නැහැ. අන් කිසි කෙනෙකු තුල ජීවනය නැහැ, උන්වහන්සේ තුල පමණයි. අපේ ජීවනය දුන්නේ සමිඳානන් වහන්සේ. අපි নমස්කාර කරමු. අපි කියමු ස්වාමිනී, ඔබට පූජාවක් එන්නම් මම. මිහිරි සුවඳක් ලෙස ඔබ වහන්සේ ළඟ ඉන්නම්. හාලෙලූයා. ප්‍රශංසා වේවා. අපි සියලු දෙනා මේ ගීතිකාව ගායනා කරමු. හාලෙලූයා. රාදිමෝ ශාකල බහුෂේ. ස්තුති වේවා ස්වාමී. මිහිරි සුවඳක් ලෙසින් ඔබ ළඟ ඉන්නේ මේ. ඔබ දැත් ඔසලා කියන ස්වාමී. පූජාවක් වෙලා ඔබ පසසන්නේමි. හලෙලූයා. දැත් ඔසලා කියමු අපි. හිරි සුවඳක් ලෙසින්
ඔබ ළඟ ඉන්නේ මේ පූජාවක් වෙලා ඔබ පසසන්නේ මේ මුළු ලෝකයම අත හැරලා ඔබ ළඟට එමේ ප්‍රශංසාවෙන් පූජාවක් වෙලා ඔබ පසසන්නේ මේ ඔබ සියලු දෙනාම කියන්න මුළු ලෝකෙම අතහැරලා හලෙලූයා මුළු ලෝකයම අතහැරලා ඔබ ළඟට එමේ පූජාවක් වෙලා ඔබ පසසන්නේමි ප්‍රශංසා වේවා ස්වාමිනේ මම සමිඳුන්ගෙන් එක් දෙයක් ඉල්ලන්නේ මේ මුළු හදවතින් මම එය සොයන්නේ මේ එතුමාලිගයේ සැමදාම වෙසෙන්නේ මේ අලංකාරේ සැමදා දකින්නේ මේ මිහිරි සුවඳක් ලෙසින් ඔබ පවසන්න ස්වාමීන් වහන්සේ මේ අපේ යාඥාවයි ඔබ ළඟ ඉන්නේ මේ පූජාවක් වෙලා ඔබ පසසන්නේ හලෙලුයා ඔබ දැස පියාගෙන ස්වාමීන් වහන්සේ කියත් මේ උදෑසන අපේ යාඥාව යයි මගේ පියාණනි අප ශරීර ජීවමාන යාගයක් කොට කැප කරන්නට මිහිරි සුගන්ධයක් ලෙස ඔබ වහන්සේට පූජා වන්නට ස්වාමී ලෝකයට පසුපස හැරෝලා ඔබ වහන්සේට පමණක්ම සේවය කරන්න ඔබ වහන්සේට පමණක්ම කැප වෙන්න මගේ ප්‍රේමණීය පියාණනි මේ අපේ ආඥාව ඔබ ස්වාමීන් වහන්සේට කතා කරන්න සුදාපේන ඔබ වහන්සේ අප සියලු දෙනා ස්පර්ශ කරන්න ස්වාමීනි හාලෙලූයා නව පිරවීමක් අපට දෙන්න ස්වාමීනි නව ස්පර්ශයක් ස්වාමීනි අපට දෙන්න අප තුල ඔබ ජවලිතකම තබන්න ස්වාමීනි ඔබ අලුතෙන් ස්වාමීනි ඔබ සමග අලුතෙන් පෙමින් වෙලෙන්නට ස්වාමීනි ඔබගේ රාජ්‍ය සොයන්න ඔබගේ ධර්මිෂ්ඨකම සොයන්න ස්වාමීනි ඔබට සේවය කරන්න ඔබ ප්‍රශංසා කරන්න නමස්කාර කරන්න ස්වාමීනි හදවතින් සැබෑකමින් ඔබ නමස්කාර කරන්න ස්පර්ශ කරන්න ස්වාමීනි වංසාරා මාශේරාරන්නේ රේ රොසේ ස්තුති වේවා ස්වාමීනි හalleluya ඔබගේ රුධිරයෙන් අප පවිත්‍ර වී තිබෙන නිසා ස්තුතියි මගේ ස්වාමීනි අප උමිලදී ගැනුවේ ස්වාමීනි දිරායන රන් රිදී වැනි දේවල් නෙවෙයි ස්වාමීනි කැලැල්ලක් පළුද්දක් නැති අනර්ග බැටළු පැටවුක වැනි වූ ඔබ වහන්සේගේ රුධිරයෙන් ස්වාමීනි ඒ රුධිරයෙන් අපි පවිත්‍ර වී සිටින්නේ ස්වාමීනි වහන්සේට ස්තුතියි ප්‍රේමවන්ත සහෝදරය සහෝදරිය ඔබ මොහොතක් අරගෙන ස්වාමීන් වහන්සේගේ රුධිරය ස්තුති කරන්න අප පාපවලට උන්වහන්සේ මිලිය ගෙව්වේ රුධිරය කර්ණ කොටගෙන අපට උන්වහන්සේගේ ධර්මිෂ්ඨකම ලබා දුන්නේ රුධිරය කර්ණ කොටගෙනයි හalleluya අප සාපෙන් පාරම්පරික සාපවලින් නීතිය සාපයෙන් සියල්ලෙන් අපව මුදවනු ලැබුවේ ඒ ශ්‍රී රුධිරය කර්ණ කොටගෙනයි මගේ ස්වාමිනේ යේසුනේ වහන්සේට ස්තුතියි ඔබ වහන්සේගේ කීකරුකම නිසා යටහත්කම නිසා ඒ කුරුසේ මරණය දක්වා ඔබ වහන්සේ කීකරුණා ස්වාමිනේ මාහට ජීවනය දීමට ඔබ ඔබගේ වචන වලින් ස්වාමීන් වහන්සේගේ රුධිරයට ස්තුති කියන්න ඔබගේ වචන වලින් ස්වාමීන් වහන්සේ අපට දුන් මිදීමට ස්තුති කියන්න හalleluya ඔබ වරණෙන් රිදීෙන් නෙමෙයි උන්වහන්සේ මුදනු ලැබුවේ
උන්වහන්සේගේම ලේ කර්ණ කොටගෙන අපගේ සදාකාල මිදීම ලබාගෙන උන්වහන්සේ ශුද්ධ ස්ථානට එකවරක් ඇතුළු වුණා. ප්‍රශංසා වේවා. මහිමය වේවා. හලෙලූයා. පවිත්‍ර වීමා ඔබේ ලෙන් එලෙයයි මාහට ජීවය දුන්නේ එලෙයයි මා මුදවා මා වෙනුවෙන් පුදනු ලැබුවේ සෝදයි මා සුදු හිමලෙසින් එලෙන් මා යේසුස් දෙවිඳුන්ගේ පූජාවයි මා යේසුස් දෙවිඳුන්ගේ පූජාවයි සියලු දෙනාම අපි කියමු පවිත්‍ර වී පවිත්‍ර වීමා ඔබේ ලෙන් එලෙයයි මාට ජීවය දුන්නේ එලෙයයි මා මුදවා මා වෙනුවෙන් පුදනු ලැබුවේ සෝදයි මා සුදු හිමලෙසින් එලෙන් මා යේසුස් දෙවිඳුන්ගේ පූජාවයි පොදෑතොස් වල කියන්නේ මා යේසුස් දෙවිඳුන්ගේ පූජාවයි නමස්සමයසි රාසෙමොෂරබකසෙතේ මා යේසුස් දෙවිඳුන්ගේ පූජාවයි හලෙලූයා පූජාවක් වෙන්න ස්වාමී ඔබට නමස්කාර කරන්න පියාණන් ඔබට මහිමය ගෞරවය දෙන්න මේ අප ශරීරයේ ස්වාමී ඔබ වහන්සේගේ මන්දිරය ඒ ජීවමාන යාගයක් කොට ඔබට කැප කරන්න ඔබගේ ඒ අනර්ගලයෙන් මිදෙනු ලැබූ මේ මන්දිරය ස්වාමී අපගේ ජීවිතේ අප වහන්සේට පූජා කරන ස්වාමී ජීවමාන යාගයක් කොට කැප කරන ස්වාමී හලෙලූයා අප තුළ වැඩවසන ඔබ වහන්සේ ශුද්ධයි ස්වාමී. ඔබ වහන්සේ අති ශුද්ධයි ස්වාමී. ප්‍රශංසා වේවා ස්වාමීනි. හලෙලූයා. මහිමය වේවා. ශුද්ධයි සමිඳානෝ Shuddai Samidano ඔබ දෑතෝසලා කියන්න ස්වාමීන් වහන්සේ Shuddai Shuddai Samidano Nardai අනාර්ගයි බැටලුවන් ස්වාමීන් වහන්සේ අනාර්ග බැටලුවන් වහන්සේ අති ශුද්ධ දෙවියන් වහන්සේ අපි ඔබ වහන්සේට නමස්කාර කරනවා පියාණනි මේ උදෑසන එක සභාවක් ලෙස ස්වාමීන් එකම ආත්මයකින් ස්වාමීන් ඔබට ප්‍රශංසාව ගෞරවය මහිමය පූජා කරන මගේ දෙවියන් හලෙලූයා
ගෞරව වේවා ස්වාමීනි. රානමන් සකා සත්‍යෙලිබ රිගම ශෝධාරිය බාරබාබු සත්‍ය ඔබගේ ස්පර්ශය අවශ්‍යයි. සුදාම්‍ය පියාණන් වහන්සේ සොයන්නේ ආත්මයෙන් සහ සැබෑකමින් නමස්කාර කරන සෙනගක් ස්වාමී. මේ නමස්කාරය ඔබටයි ස්වාමී. මේ ප්‍රශංසාව ඔබටයි ස්වාමී. මේ ගෞරවය මහිමය ඔබටයි මගේ ස්වාමී. හලෙලූයා. ස්පර්ශ කරන් මගේ පියාණනේ ඔබව නම ස්පර්ශ කරන් මගේ පියාණනේ ඔබව දකින්නට ස්පර්ශ කරන් මගේ ජේසුනේ පාපය නොකරන්නට ස්පර්ශ කරන් මගේ ජේසුනේ ඔබ තුල රැඳෙන්නට ප්‍රශංසා වේවා. ස්පර්ශ කරන් මගේ සුද තුනේ බලයෙන් පිරෙන්නට ස්පර්ශ කරන් මගේ සුද තුනේ සේවය කරන්නට. හලෙලූයා ස්වාමීනි. සුදාත්මෙනි ඔබ ස්වාමීන් වහන්සේට කතා කරන්න ප්‍රේමවන්ත සහෝදරයා සහෝදරි. උන්වහන්සේගේ ස්පර්ශය ඉල්ලන්න. උන්වහන්සේට සේවය කරන්න. උන්වහන්සේට ජීවමාන යාගයක් වී කැප වෙන්න. අප ජීවිතේ උන්වහන්සේට නමස්කාරයක් කරන්න. ස්වාමීනි ඔබ වහන්සේ අපව ස්පර්ශ කරන්න. ඔබ වහන්සේ අපව ජ්වලිත කරන්න ස්වාමීනි. ඔබ වහන්සේ පසුපස්සේ දිවෙන්න ඔබ වහන්සේ අපව ඇද ගන්න මගේ පියාණන්. හාලෙලූයා. මේ අපේ ආඥාවන් මේ උදෑසන මගේ දෙවි පියාණන්. ඔබට සේවය කරන්න ස්වාමී. ඔබට මහිමය නමස්කාරය ගෞරවය දෙන්න ස්තුති වේවා ස්වාමී. ඉරහඳ තාරකා ඇලදොල ගංගා මේ මුළු විශ්වයම වූ පියාණන්. ඔබ වහන්සේටයි මේ නමස්කාරය. ඔබ වහන්සේටයි මේ ප්‍රශංසාව ස්වාමී. හාලෙලූයා. ලේපාරාෂතරබ. හාලෙලූයා. ප්‍රශංසා වේවා පියාණන්. මහිමය ගෞරවය වේවා. හාලෙලූයා. සෙනෙහවන්ත සහෝදරයා සහෝදරි. ඔබ මා සමග ඔබ අද අප හා සමග කොහේ සිට සම්බන්ධ වුණා. ස්වාමින් වහන්සේ ඔබ අසලම සිටිනවා. ඔබගේ ප්‍රශ්නයට පිළිතුරු උන්වහන්සේ සමග උන්වහන්සේගේ ළඟ තිබෙනවා. ඔබ දැස් පියාගෙන උන්වහන්සේට ඔබගේ ප්‍රශ්නය පවසන්න. ස්වාමීන් වහන්සේගේ වචනය කියන උන්වහන්සේ ඔබ කෙරෙහි සලකන බැවින් ඔබගේ සියලු බර උන්වහන්සේ පිට තබන්නට කියනවා. මේ උදෑසන ඔබ නිදහස් කරන්නට ඔබගේ බර සැහැල්ලු කරන්න උන්වහන්සේ මඟ බලන් සිටිනවා. ඔබ උන්වහන්සේ කරපිටේ සියලු බර තබන්න. වෙහෙස වන බර උසුරන සියල්ල නිමාවතට එන්න කියලා උන්වහන්සේ කිව්වා. ඔබ තවත් වෙහෙස වෙන්නට අවශ්‍ය නැහැ. මක් නිසාද? අද ස්වාමින් වහන්සේ තුල සිටින අපට නිදහසක් තියෙනවා. හලෙලූයා. අපි උන්වහන්සේගේ විශ්‍රාමයට අද ඇතුළලා සිටිනවා. හලෙලූයා. තවත් ඔබ ඒ බර කරගෙන යන්න එපා. හලෙලූයා. ඔබගේ බර, ඔබගේ පීඩාව, ඔබගේ කනස්සල්ල, ඔබගේ මානසික ආතතිය, ඒට පිළිබඳව තිබෙන අවිනිශ්චිතතාවය, ඒ සියල්ල මගේ සෙනෙහවන්ත ස්වාමීන් වහන්සේට බාර දෙන්න. උන්වහන්සේ ඔබට අවශ්‍ය සියල්ල දන්නවා. ඔබගේ ජීවිතය උන්වහන්සේට දෙන්න. උන්වහන්සේ ඔබගේ ජීවිතය ආශිර්වාද කොට අති උසස් තැනකට ගෙන බලා සිටිනවා. හලෙලූයා. ප්‍රශංසා වේවා, මහිමය වේවා. හලෙලූයා. අපි දේව වචනයට ගමන් කරමු සියලු දෙනාම එක්කාසු වී. හලෙලූයා. ප්‍රේමවන්ත පියාණනි. හලෙලූයා. අපි ඔබ වහන්සේට ස්තුති කරනවා මේ කාලේ නිසා ස්වාමී. අද උදෑසන නිසා ස්වාමී. මහා සමග එකතු වෙන ස්වාමීනි මේ සියලුම දෙනා ඔබ වහන්සේගේ ශුද්ධ හස්තයට බාර කරන පියාණනි. පියාණනි ඔබ වහන්සේගේ වචනය
මාගේ මුඛය මත තබන මැනව පියාණන්. ඒ වචනේ තුලින් ඔබ වහන්සේගේ දරුවන්ගේ හදවතට කතා කරන මැනව ස්වාමීනි. ඒ සෑම හදවතක්ම ස්වාමීනි ඔබ වහන්සේ ස්පර්ශ කරන මැනව මගේ ශුද්ධාත්මයන්නි. හලෙලූයා. අපි වචනේ ආසන්නව පමණක් නොවි ඒ ක්‍රියාත්මක කරන්න උදවන්න ඔබ වහන්සේ අපට ස්පර්ශය දෙන්න මැනව පියාණන්. හලෙලූයා. ශුද්ධාත්මයනි මේ මුළු කාලෙ ඔබට බාරයි ස්වාමීනි. ඔබ වහන්සේගේ දරුවන්ට මාගේ මුඛය තුලින් කතා කරන මැනව. යේසුස් වහන්සේගේ බලවන්ත උතුම් නාමයෙන්. හලෙලූයා. ආමෙන් ආමෙන්. හලෙලූයා. හලෙලූයා. ඔබ අපහ සමග මේ මොහොතේ සම්බන්ධ වුණා නම් සෙනෙහවන්ත සහෝදරයා සහෝදරිය ඔබ ඊටාම ආදරෙන් ස්වාමින් වහන්සේගේ උතුම් නාමයෙන් පිළිගන්නවා. ස්වාමින් වහන්සේ ඔබට බොහෝසේ ආශිර්වාද කරන සේක්වා. අපි දේ වචනයට ගමන් කරන්න සූදානම් වෙන මොහොතේ ඔබ අසුන් අරගෙන ඔබගේ දේව වචනය ඔබගේ බයිබලය ගන්න. හලෙලූයා. අද මම පුංචි මාතෘකාවක් තෝරගත්තා. ස්වාමින් වහන්සේගේ මඟ පෙන්වීම පද්දේ උන්වහන්සේ හලෙලූයා උන්වහන්සේගේ වචනේ අපි දකිනවා මේ එක ස්ත්‍රියක් පිළිබඳව මේ ස්ත්‍රියගේ අපි සියලුම දෙනා බොහෝ දෙනා දන්න කතාවක් මේ දේව වචනේ අපි දකින හලෙලූයා මහලේ ස්ත්‍රිය එහෙනම් ලේ රෝගයකින් පෙළෙන මේ ස්ත්‍රියගේ කතාවයි අද ස්වාමින් වහන්සේ මට ඔබ සමග බෙදා ගන්නට මඟ පෙන්වුවේ. හලෙලූයා. ඉතින් මේ ස්ත්‍රිය පිළිබඳව මම පුංචි හැඳින්වීමක් කරන්නට කැමතියි. හලෙලූයා. ඔබ දේව වචනේ මේ කියවා නැත්නම් ඊට පෙර අපි අද කියවන්නට යනවා මේ ස්ත්‍රියගේ කතාව කොපමණ පීඩාවක් තුලින් ඇය ගමන් කරාද කියලා, කොපමණ ප්‍රශ්න තුලින් ඇය ජීවිතයට මුහුණ දුන්නාද කියලා, එයාගේ ජීවිතේ කොච්චර දුෂ්කරද කටුකද කියන දේ අපි දකින්නට යනවා මේ වචනේ තුලින්. ඉතින් මේ දේව වචනේ කියනවා අවුරුදු 12ක් තිස්සේ ලේ රෝගයකින් පෙළෙන ස්ත්‍රියක් හිටියා කියලා. හලෙලූයා. ආමෙන්. ඉතින් මේ අපි මේ සංස්කෘතිය දිහා බැලුවොත් ඒ කාලේ යුදේව සංස්කෘතිය දිහා බැලුවොත් හලෙලූයා මේ ලේ රෝගයකින් පෙළෙන අපි දකින උන්වහන්සේගේ නීතියට අනුව මේ ලෙවි ව්‍යවස්ථාවනි මේ අපි සියලු මේ දේව වචනේ හදාලා බැලුවොත් ඒ සංස්කෘතිය අපි හදාරලා බැලුවොත් අපි දකිනවා මේ ලේ රෝගයකින් පිරෙන ඕනම කෙනෙක් අශුද්ධ අය විදිහටයි සැලකන්නේ. ඇය අශුද්ධ නම් එහෙනම් ඇයට සමාජයේ කොටසක් වීමට කිසිම හැකියාවක් නැහැ. එහෙනම් සෙනෙහවන්තය අවුරුදු 12ක් තිස්සේ ඇය තනිවම ජීවිතය ගත කරන්නේ නැති මේ රෝගය නිසා. ඇය සමාජයෙන් කොන් වී සිටින්නට ඇති. ඇයට ඇගේ පවුලේ අයව දකින්නට හැකියාවක් තිබෙන්නට නොමැති වෙන්නට ඇති. එහෙම නැත්නම් ඇයගේම දරුවන්ව සෙනෙහෙන් තුරුල් කරන්නට ඇයට අවස්ථාවක් නොමැති වෙන්නට ඇති. ඇයගේ දෙමව්පියන් ගාවට යාමට හැකියාවක් ඇයට නොතිබී තිබෙන්නට ඇති. අද ඔබ මේ තත්ත්වයෙන් සිටිනවද? මේ ස්ත්‍රියනේ. ඔබට අද ලේ රෝගයක් තිබෙන්නට නොපුළුවන්. නමුත් මිනිස්සු අද ඔබව කොන් කරලාද? මිනිස්සු ඔබව අද පාගලා. මිනිස්සු ඔබව අද පහතට දාලාද? එහෙමත් නැත්නම් අද ඔබ සුව කර නොහැකි රෝගයකින් පෙළෙන කෙනෙක්ද? හලෙලූයා. මේ ලෝකයේ බොහෝ දිශාවල වලින් ඔබ මාහා සමග එකතු වී සිටින මේ මොහොතේ. හලෙලූයා. දොස්තරලා ඔබට පවසා තිබෙනවද මේ රෝගයට තවත් සුවය නැහැ කියලා? නමුත් සෙනෙහවන්තය අදහන්න ස්වාමින් වහන්සේ තුල ඔබට තව බලාපොරොත්තුවක් නව ජීවනයක් අද ස්වාමින් වහන්සේ දෙන්නට යනවා. උන්වහන්සේ කවදාවත් වෙනස් නොවන දෙවියන් වහන්සේ. ඊයේත් අදත් මතුවටත් සදාකාලටම උන්වහන්සේ ඒකාකාරයි. උන්වහන්සේගේ ප්‍රේමයට සීමාවක් නැහැ සෙනෙහවන්තය. උන්වහන්සේ අද ඔබ සුව කරන්න සූදානම්ෙන් සිටිනවා. එහෙමත් නැත්නම් ඔබ ආත්මික ප්‍රශ්නයකින් පෙළෙන කෙනෙක්ද? හලෙලූයා. ස්වාමින් වහන්සේ අද ඔබ නිදහස් කරන්නට සූදානම්ෙන් සිටිනවා. මේ ස්ත්‍රියට තිබුණා මේ විශාල ප්‍රශ්නයක්. සුමානයක් නෙමෙයි. මාසයක් නෙමෙයි. මාස 3ක් නෙමෙයි. මාස 6ක් නෙමෙයි සෙනෙහවන්තය. අවුරුදු 12ක් එකම ප්‍රශ්නයකින් ඇය දැවුණා. ඇය පෙළුණා. නමුත් එක දවසකදී එක ස්ථනකින් ඇයගේ ජීවිතය වෙනස් වෙන අපි මේ කතාවේ දකින්නට යනවා. ඔබගේ නිදහස් වීමේ දවස අදයි සෙනෙහවන්තය. ඔබගේ සුව වීමේ දවස අදයි මගේ සෙනෙහවන්තය. ඔබ ඇදහිීමෙන් හලෙලූයා මේ දේව වචනය ඔබගේ ආත්මයට ඇතුල් කරගන්නට ස්වාමීන් වහන්සේ ඔබ ස්පර්ශ කරන්න සූදානම් සිටින මේ උදෑසන. හලෙලූයා. උන්වහන්සේගේ හස්තේ කොට නැහැ කියලා අපට උපකාර කරන්න, අපට ආශිර්වාද කරන්න. අද උදෑසන ඔබ සිටින ස්ථානයේ සිට ස්වාමීන් වහන්සේ ඔබ ස්පර්ශ කරන්නට යනවා. ඔබ සුව කරන්නට යනවා. ඔබට නව ජීවනයක් දෙන්නට යනවා. ප්‍රශංසා වේවා. හලෙලූයා. රේමාෂා කඩෙලෙමා. ස්තුති වේවා ස්වාමී. හලෙලූයා. හලෙලූයා. එහෙමත් නැත්නම් මේ ස්ත්‍රියගේ මේ ලේ ප්‍රශ්නය නිසා හලෙලූයා. ඇයට කොපමණ කීර්තිකමක් ඈ පිළිබඳව දැනෙන්නට ඇද්ද? හලෙලූයා. සමහර විට මේ මාව නරඹන ඔබගෙන් සමහරක් යම් යම් ඇබ්බැහිකම් වලට පුරුදු වෙ ඇති.
යම් යම් දේවල්ට ඔබ ඇබ්බැහි වී ඇති. ඔබ ගැනම ඔබට කිලිටි හැඟීමක් ඇති. නමුත් සිනේවන්තය අද ක්‍රිස්තුස් වහන්සේ ඔබට නිදහස දීමට සූදානම් වී සිටිනවා. අපි අද මේ වචනේ දේශනාව අවසානයේදී යාඥා කරන්න යනවා. ඔබ ඇදහිල්ලෙන් අද ඔබගේ සුවය, ඔබගේ නිදහස් වීම, ඔබගේ ප්‍රශ්නයට පිළිතුර ඔබ ලබා ගන්න ස්වාමීන් වහන්සේ තුල. උන්වහන්සේගේ හස්තය ඔබ මත පැමිණෙන්නට යනවා. උන්වහන්සේගේ ආලේපය ඔබ සිටින ස්ථානයේ සිට ඔබ සුව කරන්නට යනවා. ඔබ නිදහස් කරන්නට යනවා ශුද්ධාත්මයන් වහන්සේ. හාලෙලූයා. පියාණනි ඔබ වහන්සේගේ දරුවන් සියල්ල ඔබට බාරයි. මේ වචනේ ආසන සියල්ලන් ඔබට බාරයි මගේ පියාණනි. ඔවුන් සිටින ස්ථානයේ සිටම ස්වාමිනී ඔබ ඔවුන් ස්පර්ශ කරන්න, මේ වචනේ තුලින් ඔවුන්ට කතා කරන්න මගේ ශුද්ධාත්මයන්නි. හාලෙලූයා. ප්‍රශංසා වේවා. ඔබ ඇදහිල්ලෙන් ස්වාමීන් වහන්සේ කෙරෙහි අපි අද බලමු දේව වචනේ තුලින් ඔබගේ ඇදහිල්ල අද වර්ධනය කරගන්න උන්වහන්සේ ඔබට හාස්කමක් නිදහස් කරන්නට යනවා. ඔබගේ ජීවිතය තුල පුදුම දෙයක් උන්වහන්සේ අද නිදහස් කරන්න යනවා සෙනෙහවන්තේ. හාලෙලූයා. ආමෙන්. හාලෙලූයා. ප්‍රශංසා වේවා. අපි දැන් බලමු දේව වචනයට යම්. හාලෙලූයා. ප්‍රශංසා වේවා. ඔබ සමහරක් විට සමහරක් කෙනෙක් ආර්ථික ප්‍රශ්නයකින් මාහා සමග මේ මොහොතේ එකතු වී සිටිනවා වෙන්නට පුළුවන්. හාලෙලූයා. නමුත් දේව වචනය කියනවා ස්වාමීන් වහන්සේට ඔබේ අගහිඟකම උන්වහන්සේගේ තේජසේ සම්පතේ ප්‍රකාරයට සම්පූර්ණ කළ හැකි කියලා. ස්නේහවන්තය. අද මේ දේශනාව අසන ගමන් ඔබගේ ඇදහිල්ල වර්ධනය කරගන්න. ආර්ථික ප්‍රශ්නයකින් ගමන් කරන ඔබට අද ස්වාමීන් වහන්සේ පිළිතුරු දෙන්නට යනවා. ඔබගේ ආර්ථිකයට ආශිර්වාද කරන්න යනවා ස්වාමීන් වහන්සේ. ප්‍රශංසා වේවා. ඔබගේ ප්‍රශ්නයට පිළිතුරක් අද ස්වර්ගයෙන් නිදහස් වෙන්නට යනවා සෙනෙහවන්තය. හාලෙලූයා. ආමෙන්. අප සියලු දෙනාම දේව වචනේ මාර්ක් සුභාරංචියේ 5 වෙනි පරිච්ඡේදයේ 25 වෙනි වගන්තියට අපි යමු. සියලු දෙනාම මාර්ක් සුභාරංචියේ 5 වෙනි පරිච්ඡේදයේ 25 වෙනි වගන්තිය සිට අපි කියවන්නට යනවා. 12 අවුරුද්දක් මහලේ රෝගය ඇතිව සිටි ස්ත්‍රියෙක් නොඑක් වෙදුන්ගේ බොහෝ දේ විඳ තමා සතු සියල්ල වේදම් කළ නමුත් කිසි පළක් නොලැබ වඩා අමාරුවට පැමිණ සිටියාය. යේසුස් වහන්සේ ගැන අසා සමූහයා අතරින් පස්සෙන් ඇවිත් උන්වහන්සේගේ සලුවට අත ගැසුවාය. මක් නිසාද උන්වහන්සේගේ වස්ත්‍රවලට පමණක්වත් අත ගැසුවොත් මට සුවය ලැබෙයි ඈ කීවාය. එකෙනෙහිම ඇගේ ලේ ධාරාව වියලී ගොස් ඒ පීඩාවෙන් ඈට සුවය ලැබුණු බව ඇගේ ශරීරය තුලෙහි ඈට දැනුනේ. 30 වෙනි වගන්තිය. එකෙනෙහිම යේසුස් වහන්සේ තමන් කෙරෙන් නිකුත් වන ආනුභාව පිට වී ගිය බව දැන සමූහයා මැදට හැරි මාගේ වස්ත්‍රවලට අත ගැසුවේ කවුරුදයි ඇසූසේක. 31 වෙනි වගන්තිය. උන්වහන්සේගේ ගෝලයෝ ඔබට තෙරපීගෙන සිටින්නා වූ සමූහයා දැක දැකත් මට අත ගැසුවේ කවුද කියා අසන්නේදයි කීවෝය. ඒ දේ කළ ස්ත්‍රිය දකින පිණිස උන්වහන්සේ අවට බැලූසේක. නමුත් ස්ත්‍රී තමාට සිදු වූ දේ දැන බය වී වෙවුලමින් ඇවිත් උන්වහන්සේ ඉදිරියෙහි වැටි සම්පූර්ණ ඇත්ත උන්වහන්සේට කීවාය. 34 වෙනි වගන්තිය. උන්වහන්සේද දියණියනි ඔබේ ඇදහිල්ල ඔබ සුව කළේ. 34 වෙනි වගන්තිය. උන්වහන්සේ කියනවා දියණිය ඔබේ ඇදහිල්ල ඔබ සුව කළේ. සමාදානයෙන් ගොස් ඔබේ පීඩාවෙන් සුවපත්ව සිටින්නට යයි ඇයට කීසේක. දෙවියන් වහන්සේට ප්‍රශංසා වේ. හලෙලූයා. ඉතින් මේ පුංචි බයිබල් පදය අරගෙන මම ඔබ සමග බෙදා ගන්නට සිතුණා. මේ තුලින් අපිට ඉගෙන ගත හැක්කේ මොකද්ද? ශුද්ධාත්මයන් වහන්සේ අපිට මේ තුලින් මොන වගේ දෙයක් අද උදෑසන කතා කරන්නට සූදානම් සිටිනවද? හලෙලූයා. ඔබ බලන්න පළවෙනියටම ඔබ දකිනවා 27 වෙනි වගන්තියේ යේසුස් වහන්සේ ගැන අසා. ඔබ නැවත කියවා බලන්න. යේසුස් වහන්සේ ගැන අසා. එසේනම් සෙනෙහවන්තය ස්වාමින් වහන්සේ ගැන ඇසුවට පසු ඇය තුල යමක් වෙනස් වෙන්නට පටන් ගන්නවා. අවුරුදු 12ක් තිස්සේ ඇය දුක් විඳා. අවුරුදු 12ක් තිස්සේ ඇයට බලාපොරොත්තුවක් නොමැතිව ඇය ජීවිතය ගත කරා. ආමෙන්. තල්මුද් කියන ඒ හිබ්‍රෙව් ඉතිහාස පොතේ කතා වෙලා තියෙන ඒ කාලේදී ඇයව සුවීමට හැකි ආකාර 11ක් තිබ්බා කියලා. මම හොඳටම විශ්වාස කරන මේ අවුරුදු 12 ඇතුළත ඇය ඒ හැම ඒ ක්‍රමවේදයක්ම අනුගමනය කරන්න නැති. ඇයට බයිබලයේ කියනවා ඇයට සතු සියලු මුදල් ඇය වියදම් කරලා. හලෙලූයා. අපිට මානුෂිකව කරන්න පුළුවන් සියල්ල
ඇය කරන්නට ඇති. ආමෙන්. නමුත් එක දවසකදී ඇයගේ ජීවිතය වෙනස් වෙන්නට පටන් ගන්නවා. එක දවසකදී ඇයකට බලාපොරොත්තුවේ ඡායාවක් පැමිණෙනවා. එක දවසකදී ඇයට නැවතත් ජීවිතය පිළිබඳ බලාපොරොත්තුවක් පැමිණෙනවා. ඒ පැමිණෙන්නේ කුමක් කරන්න කොටගෙනද? යේසුස් වහන්සේ ගැන අසා. හලෙලූයා. ඇයට ඇසෙනවා ස්වාමීන් වහන්සේගේ ප්‍රේමය ගැන. අද මම ඔබට ප්‍රකාශ කර සිටින්නේ, මම අද ඔබ සමග බෙදා ගන්න මේ ස්වාමීන් වහන්සේ ඔබට ප්‍රේම කරන ආකාරයයි. උන්වහන්සේගේ විශ්වාසවන්තකමයි, උන්වහන්සේට සුව කිරීමට ඇති බලය ගැනයි, උන්වහන්සේ ඔබට කොපමණ ප්‍රේම කරනවද කියන පණිවිඩය මම අද ඔබ සමග බෙදා ගන්නට යන්නේ සෙනෙහවන්තයෝ. හලෙලූයා. ප්‍රශංසා වේවා. හලෙලූයා. ඉතින් නැවත වරක් 27 වෙනි වගේ අන්තිය අපි දකිනවා ඈ යේසුස් වහන්සේ ගැන අසා. අපි ඒ වචනේ දකිනවා ඇයට මේ නව අලුත් බලාපොරොත්තුව. මේ වචනේ අපි දකිනවා රෝම 10:17 ඇදහිම පැමිණන්නේ වචනේ ඇසීමෙන් නේ, දේව වචනේ තුලින් ඇසීමෙන් කියලා. වචනේ ඇසීමෙන් අපට ඇදහිල්ල පැමිණෙන්නේ. අද ඔබට මම විශ්වාස කරන ශුද්ධාත්මයන් වහන්සේ කර්ණ කොටකට මේ වචන තුලින් ඔබේ ප්‍රශ්නයෙන් ගොඩ එන්නට, ඔබගේ රෝගයෙන් සුවය ලැබෙන්නට, ඔබගේ ආර්ථිකයේ ආශිර්වාද වන්නට ඔබට ඇදහිම ලැබෙයි කියලා. මොකද වචනේ ඇසීමෙන් ඇදහිල්ල පැමිණෙන්නේ. හලෙලුයා. අද ස්වාමීන් වහන්සේ සූදානම්ව සිටින සෙනෙහවන්තයෝ ඔබව ස්පර්ශ කරන්න, ඔබව සුව කරන්න, ඔබව නිදහස් කරන්න, ඔබගේ ආර්ථිකයට ආශිර්වාද කරන්න. හලෙලුයා. හලෙලුයා. එහෙනම් සෙනෙහවන්තයෝ ඔබ මේ මොහොතේ අපි තේරුම් ගත යුතුයි ඔබ අසන දේ ගැන ඔබ ඊටා ප්‍රවේශම් විය යුතුයි. ඊටාම කල්පනාකාරී විය යුතුයි. මාක් සුභාරංචි මීට ඉස්සල පරිච්ඡේදයේ 4:24 කියනවා ඔබ සෑම අසන කාරණා ගැන බලා ගන්න. Be careful of what you hear. ආමෙන්. විශේෂයෙන් මේ වගේ අඳුරු අවස්ථාවක් මුළු ලෝකේ පුතා මිලියන 3කට ආසන්න සංඛ්‍යාවක් මේ වෙද්දී මේ රෝගයෙන් පීඩා ලබනවා. ආමෙන්. ඇදහිල්ල ඇසීමෙන් පැමිණෙන වගේම ඇදහිල්ලට ප්‍රතිවිරුද්ධ දේ තමයි බිය. බිය පැමිණෙන යක්ෂයාගෙන්. එහෙනම් අපිට බියේ ආත්මයක් එන්නේ කුමක් තුලින්ද? ඇසීම තුලින්. එහෙනම් ඔබ අසන ඒ ප්‍රවෘත්ති, ඔබගේ සංවාද, ඔබ ආශ්‍රය කරන අයගේ සංවාද ඔබ ප්‍රවේශම් විය යුතුයි. මොකද ඇදහිල්ල වගේම ඔබට බියත් මේ ඇසීම තුළින් පැමිණෙන්නට පුළුවන්. නමුත් මේ ස්ත්‍රිය මට හොඳටම විශ්වාසයි මේ වචනය අපි අධ්‍යයනය කිරීමේදී ඇය ස්වාමීන් වහන්සේගේ යහපත්කම ගැන අසා තිබෙන්නේ නැති. ඇයට ඇසෙන්නට ඇති ස්වාමීන් වහන්සේ කොපමණ ප්‍රේම කරනවද කියලා. ඇයට ඇසෙන්නට ඇති ස්වාමීන් වහන්සේ කොපමණ දෙනා සුව කරනවද කියලා. ඇය යේසුස් වහන්සේ ගැන අසා. එහෙනම් සෙනෙහවන්තය අද මේ පණිවිඩයට ඔබගේ ආත්මික දෙකන් විවෘත කරන්න. මානසික නොවේ මේ පණිවිඩය ඔබ ආත්මයෙන් අසන්න. ඔබට ඇදහිම පැමිණෙන්නට යනවා. ඔබට හාස්කමක් සිදු වෙන්නට යනවා අද. ඔබගේ ජීවිතය වෙනස් වන්නට යනවා අද. ස්වාමීන් වහන්සේගේ ශුද්ධ හස්තය අද ඔබ මත පැමිණෙන්නට යනවා. ඔබගේ දරුවන්ගේ ජීවිත වෙනස් වෙන්නට යනවා. හලෙලූයා. දරුවන්ගේ ප්‍රශ්න තීමන අම්මා කෙනෙක් වෙන්න පුළුවන් ඔබ. තාත්තා කෙනෙක් වෙන්නට පුළුවන්. නමුත් ස්වාමීන් වහන්සේගේ හස්තේ කොට නැහැ ඔබට ආශිර්වාද කරන්න. ස්වාමීන් වහන්සේගේ හස්තේ කොට නැහැ ඔබගේ දරුවන් මුදවන්න. ඔබ ඇදහිල්ලෙන් උන්වහන්සේ කෙරෙහි තුලට පැමිණෙන්න අද. දෙවියන් වහන්සේට ප්‍රශංසා වේවා. හලෙලූයා. ඊට පස්සේ අපි දකිනවා දේව වචනේ කියනවා සමූහයා අතරින් පස්සෙන් ඇවිත් උන්වහන්සේගේ සලුවට අත ගැසුවාය. පළවෙනියටම අපි දකිනවා ඇයට ඇදහිම පැමිණෙන ඇසීමෙන්. ආමෙන්. ඇසීමෙන් ඇදහිම පැමිණුණාට පස්සේ ඇය ක්‍රියාත්මක වෙන්නට පටන් ගන්නවා. අවුරුදු 12ක් තිස්සේ මම මේ දේවල් උත්සාහ කරා. මගේ ව්‍යාපාරේ මේ ආකාරයට ගොඩනගා ගන්න මම උත්සාහ කරා. මගේ දරුවන්ව මම මේ ආකාරයට ගොඩනගා ගන්න මගේ ශක්තියෙන්, මගේ වෑයමෙන්, මගේ බුද්ධියෙන්, මගේ විවාහය ලස්සන කරගන්න මම උත්සාහ කරා. හලෙලූයා. නමුත් ඇය අද තීරණයක් ගන්නවා ස්වාමින් වහන්සේගේ සලුවට අත ගසන්න. අද ඔබත් තීරණයක් ගන්න සෙනෙහවන්තය. ඔබ ජීවිතයේ අන්තිම තැනට වැටිලා නම් ඔබ බලන කිසිම තැනක ඔබට බලාපොරොත්තුවක් නැත්නම් ඔබ අද ආත්මෙන් ඇදහිීමෙන් ස්වාමින් වහන්සේගේ සලුවට අත ගසන්න. ඔබගේ ජීවිතය වෙනස් වෙනවා. හලෙලූයා. මම අති විශ්වාසයෙන් කියන්නේ ඔබ ස්වාමින් වහන්සේගේ සලුවට අත ගසන්න සෙනෙහවන්තය. අද ඔබගේ ජීවිතය වෙනස් වෙන්නට යනවා. අම්බේ තාත්තේ ඔබ ස්වාමින් වහන්සේගේ සලුවට අත ගසන්න ඔබගේ දරුවන්ගේ ජීවිත වෙනස් වෙන්නට යනවා. හලෙලූයා. ඔබ ඇදහිීමෙන් උන්වහන්සේගේ සලුවට අත ගසන්න. හලෙලූයා. සමූහයා අතරින් පස්සෙන් ඇවිත් උන්වහන්සේගේ සලුවට අත ගැසුවාය. හලෙලූයා.
අපි මේ අත ගසන්න ඕනේ ඇදහිල්ලෙන් පමණයි. හලෙලූයා. මොකද ඔබ උන්වහන්සේ කෙරේ ඔබ අදහන කල රෝම 10:11 වෙනි වගන්තියේ කියනවා උන්වහන්සේ කෙරේ අදහන කවුරු නමුත් ලැජ්ජාවට පත් කරන්නේ නැහැ කියලා. දෙවියන් වහන්සේට ප්‍රශංසා වේවා. හලෙලූයා. ඔබ ඇදහිල්ලෙන් සෙනෙහවන්ත අද උන්වහන්සේගේ සලුවට අත ගැසුවොත් ඔබගේ ප්‍රශ්නයට විසඳුම උන්වහන්සේට ලැබෙන්නට යනවා. මොකද උන්වහන්සේ කෙරේ අදහන කිසි කෙනෙක් උන්වහන්සේ ලැජ්ජාවට පත්වන්නට දෙන්නේ නැහැ. ප්‍රශංසා වේවා. හලෙලූයා. ආමෙන්. හලෙලූයා. So අපි බලන්න ඕනේ කොහොමද එහෙනම්? ඇදහිල්ල තමයි මෙතන තියෙන ප්‍රධානම කාරණාව. ඇදහිල්ල තමයි ඇයට සුවය ලැබෙන්නට පෙර එය ආව නිගමනයකට ඇයගේ හදවත තුල. හලෙලූයා. එයා ඒ නිගමනයට ඇවිල්ලා එයා ස්වාමීන් වහන්සේගේ සලුව ස්පර්ශ කරනවා යම් කිසි බලාපොරොත්තුවක් ඇතුව. යම් කිසි ඇදහිීමකින් ඇයගේ උන්වහන්සේගේ සලුව ස්පර්ශ කරනවා. හලෙලූයා. 28 වෙනි වගන්තියේ කියනවා ඇයි ඇය මේ සලුවට අත තැබුවේ කියන කාරණාව අපි දකින 28 වෙනි වගන්තියේ ඇය තුල මොන වගේ සිතුවිලි ක්‍රියාදාමයක්ද ක්‍රියාත්මක වුණේ කියන දේ. 28 වෙනි වගන්තියේ කියනවා මක්නිසාද උන්වහන්සේගේ වස්ත්‍රවලට 28 වෙනි වගන්තියේ කියනවා උන්වහන්සේගේ වස්ත්‍රවලට පමණවත් අත ගැසුවොත් මට සුවය ලැබෙයි ඇහැ කීවාය. ඇගේ සිතට ඇදහිීම පැමිණෙනවා. ඊට පස්සේ ඇය මුවින් ප්‍රකාශ කර සිටිනවා. ඇය මුවින් ප්‍රකාශ කළ නවතින්නේ නැහැ. අපි දකිනවා ඊට ඉස්සෙල්ලා ඇය ගොස් පිටුපසින් ගොස් ස්වාමීන් වහන්සේගේ සලුවට අත ගසනවා. ආමෙන්. සමූහය අතරින් පස්සට ඇවිත් උන්වහන්සේගේ සලුවට අත ගැසුවාය. හලෙලූයා. උන්වහන්සේ ගැන විශ්වාසය තැබුව විතරක් නෙමෙයි. උන්වහන්සේ කෙරෙහි අදහාගත්ත පමණක් නෙමෙයි. ඇය ඒ ක්‍රියාවෙනුත් ඔප්පු කරා සෙනෙහවන්තය. දේව වචනේ කියනවා යාකොබ් පොතේ දෙවෙනි පරිච්ඡේදයේ 26 වෙනි වගන්තියේ කියනවා ක්‍රියාවෙන් තොලව ඇදහිල්ල නිෂ්ඵලයි හේ මල ඇදහිල්ලක් කියලා. ඇය මේ ඇතෙන්දී අය අපට ඔප්පු කර සිටිනවා. ඇය අදහාගත්තා පමණක් නෙමෙයි. ඇයට ඇසීමෙන් ඇදහිල්ල පැමිණුණා. ඇදහිල්ල පැමුණාට පස්සේ ඇය එක තැනකට වෙලා හිටියේ නැහැ. ඇය ගියා ස්වාමීන් වහන්සේට පස්සේ. ඇය ඇදහිල්ලෙන් උන්වහන්සේගේ සලුවට අත තැබුවා. හලෙලූයා. අද ඔබටත් මේ පණිවිඩය ඇසෙනවා නම් හලෙලූයා. ඔබ සිටිනා ස්ථානයේ සිටම උන්වහන්සේ සර්වවාසී දෙවියන් වහන්සේ උන්වහන්සේගේ සලුවට ඔබ අත තබන්න මගේ සෙනෙහවන්තය. ඔබට අවශ්‍ය නිදහස, ඔබට අවශ්‍ය ඒ සුවය. දොස්තරලා කියලා ඇති ඔබට සුව කරන්නට බැරි රෝගයක් තිබෙන්නේ කියලා. දොස්තරලා කියලා ඇති ඔබ තව මාස 4යි ජීවත් වන්නට කියලා. තව අවුරුදු 3යි ජීවත් වන්නට යන්න කියලා. නමුත් සෙනෙහවන්තය ස්වාමින් වහන්සේගේ සලුවට ඔබ අත තැබුවොත් අද ඔබට සම්පූර්ණ සුවය ලැබෙන්නට යනවා. ප්‍රශංසා වේවා. ඔබ ඇදහිල්ලෙන් උන්වහන්සේගේ සලුවට අත තබන්නද? උන්වහන්සේ වෙනස් වන්නේ නැහැ. හලෙලූයා. උන්වහන්සේ කිසි දිනක වෙනස් නොවන දෙවියන් වහන්සේ. ඒ ප්‍රේමය කිසි දිනක වෙනස් වන්නේ නැහැ. ප්‍රශංසා වේවා. හලෙලූයා. සෙනෙහවන්තය සමහරක් අවස්ථාවලදී බොහෝ අවස්ථාවලදී අපිට පුදුම දේවල් ජීවිතේ අත්පත් කරගන්නට අවශ්‍ය නම් අපට හාස්කම් ජීවිතේ අත්පත් කරගන්නට අවශ්‍ය නම් අපි සමහරක් වෙලාවට අපිට හිතා ගන්න බැරි දේවල් අපි ජීවිතේ කළ යුතුයි. ආමෙන්. If you want an extraordinary miracle, you have to do something extraordinary. ඔබට අසාමාන්‍ය විසඳුමක් අවශ්‍ය නම් ඔබ අසාමාන්‍ය යම් දෙයක් කළ යුතුයි. මේ ස්ත්‍රිය ඒ බඳු දෙයක්ුයි කරන්නේ. ඇයි මම මේ විදිහට කියන්නේ? මේ ස්ත්‍රිය මුළු සමාජය විසින්ම කොන් කරපු ස්ත්‍රියක්. ඇය අපවිත්‍ර ස්ත්‍රියක්. අපවිත්‍ර කෙනෙක් සමාජයට ඇවිල්ලා අහු වුණොත් ඒ සමාජය ඇයව ගල් ගහලා මරනවා. ඇයගේ ජීවිතේ පරදුට තියලයි ස්වාමීන් වහන්සේගේ සලුවට අත තබන්නේ. හලෙලූයා. අද ඔබ මිනිස්සයා කොන් කරයි ස්වාමීන් වහන්සේ අදහා ගන්නවා කියලා. අද ඔබ මිනිස්සයා කොන් කරයි දේව වචනය කියවනවා කියලා. අද ඔබ මිනිස්සයා කොන් කරයි පල්ලියට යන එක නවත්තන්නේ නැහැ කියලා. අද ඔබ මිනිස්සයා කොන් කරයි දොස්තරට වැඩිය මේ දේව වචනය ඔබ විශ්වාස කරනවා කියලා, අදහනවා කියලා. සෙනෙහවන්තය ඔබ උන්වහන්සේ කෙරෙහි අදහාගත්තොත් ඔබව කවදාවත් ලැජ්ජාවට පත්වන්නට යන්නේ නැහැ. ඔබ අසාමාන්‍ය දෙයක් අද කරන්න. හලෙලූයා. දොස්තරට බැරිද මගේ ස්වාමීන් වහන්සේට කිරීමේ හැකියාව තිබෙනවා. ඔබත් මේ පවසන්න. දොස්තරට බැරි වුණාට මම දන්නවා ස්වාමිනේ ඔබ වහන්සේට මාව සුව කළ හැකියි කියලා. අද මම ඇදහිල්ලෙන් ඔබ වහන්සේගේ සලුවට අත තබනවා ස්වාමිනේ. මගේ සුවය අත් කර ගන්නවා ස්වාමිනේ.
හලෙලූයා. ඉතින් මෙම ඇදහිල්ලේ ක්‍රියාව වුණාට පස්සෙ තවත් ක්‍රියාදාමයක් වෙනවා. අපි දැන් ඒ දේ බලමු. මොකද වෙන්නේ කියලා. 29 වෙනි වගන්තියේ අපි දකිනවා එකෙනෙහිම ඈගේ ලේ ධාරාව වියලී ගොස් ඒ පීඩාවෙන් ඈට සුවය ලැබුණු බව ඇගේ ශරීරය තුලෙහි ඈට දැනුනේය. හලෙලූයා. ප්‍රශංසා වේවා. ඇය අත තබපු මොහොතේම හලෙලූයා. ඔබට ආද ලියුකීමියාවෙන් එහෙම නැත්නම් කැන්සර් එකකින් එහෙම නැත්නම් සුව කළ හැකි සුව නොකළ හැකි රෝගයක ඔබ පෙළෙන වෙන්නට පුළුවන්. නමුත් අපි අද යාඥා කරන්න යනවා. ඒ යාඥාවේදී ඔබට ස්වාමින් වහන්සේ තුලින් ඔබට සමාදානයක් ලැබෙන්නට යනවා. හලෙලූයා. ඒ ස්වාමීන් වහන්සේගේ වචනේ කියන 29 වෙනි වගන්තියේ එකෙනෙහිම ඇගේ දේ ධාරාව වියලී ගොස් ඒ පීඩාවෙන් ඇයට සුවය ලැබුණු බව ඇගේ ශරීරය තුල ඇයට දැනුනේ. හලෙලූයා. ඔබට ඉස්සෙල්ලාම ආත්මික නිදහසක් ලැබෙනවා. ඔබගේ පීඩාවෙන් ඔබ නිදහස් වූ විට. ස්වාමීන් වහන්සේ නම් ආත්මයන්න් කෙනෙක්. දෙවියන් වහන්සේ කියන්නේ ආත්මයන්න් කෙනෙක්. ඔබගේ ආශිර්වාද උන්වහන්සේ ප්‍රථමයෙන්ම නිදහස් කරන්නේ ආත්මික තලයේ. හලෙලූයා. එහෙනම් ඔබගේ ආශිර්වාදය ලබා ගැනීමට ඔබගේ හාස්කම ලබා ගැනීමට ඔබ ආත්මයෙන් උන්වහන්සේ සමග සම්බන්ධ වන්න. ඔබ ආත්මයෙන් උන්වහන්සේගේ සලුවට අත තබන්න. ඔබට උන්වහන්සේගේ ආශිර්වාදය ඔබගේ නිදහස් වීම ඔබට ලැබේ. එකෙනෙහිම ඇගේ ලේ ධාරාව ලියරී ගොස්. හලෙලූයා. හලෙලූයා. ප්‍රශංසා වේවා. මහිමය ගෞරවය වේවා. මම පුංචි උදාහරණයක් ඔබට කියන්නම්. මේ ඇමරිකාවේ ඇමරිකන් එක්සට් ජනපදයේ ඉවන්ජලිස්ට්වරයෙක් කියපු කතාවක්. ඔහු යම් ප්‍රදේශයකට ගොස් ඉවන්ජලිස්ට් එහෙම නැත්නම් ඉතා විශාල රැස්වීමක් පවත්වලා එක ස්ත්‍රියක් පැමිණුණා. ඇයගේ වායු ගෙඩියක් ඉතා විශාල වායු ගෙඩියක් ඇයගේ බෙල්ලේ වර්ධනය වී තිබුණා. ඉතින් ඇය පැමිණ දේව සේවකයෙක් කියලා යාඥා කරගත්තා. යාඥා කරගෙන දෙවෙනි දවසේ ඇය පැමිණලා අල්තාරයට පැමිණලා ස්වාමින් වහන්සේට ස්තුති දීලා සාක්ෂි නිදහස් කරනවා. මම දෙවියන් වහන්සේට ස්තුති කරන්න කැමතියි. ඊයේ දේව සේවකයා යාඥා කර පසු මාගේ මේ වායු ගෙඩිය සුව වුණා කියලා. ආමෙන්. ඉතින් මේ ඉවන්ජලිස්ට්වරයා ඒ රැස්වීම පවත්වලා දවස් 5ක් 6ක් කළා. ඒ රැස්වීම ඉවරලා ආපහු තව අවුරුද්දකට පස්සේ ඒ ප්‍රදේශයට පැමිණෙනවා ඒ බඳුම රැස්වීමක් පවත්වන්නට. ඒ රැස්වීමෙදිත් මේ ස්ත්‍රියම පැමිණෙනවා මේ වායු ගෙඩිය ඉතා විශාල වෙලා. තවත් පොඩ්ඩක් විශාල වෙලා ඇය පැමිණලා මේ රැස්වීමේදී මිනිසයන්ට පවසනවා මම දෙවියන් වහන්සේට ස්තුති කරන්න කැමතියි. මේට අවුරුද්දකට පෙර මේ දේව සේවකයා යාඥා කර මේ වායු ගෙඩිය දෙවියන් වහන්සේ සුව කරා. හාලෙලූයා. දැන් ඔක්කොමල්ලම බලනවා මොකද්ද මේ කියන්නේ තිබුණටත් වැඩිය වායු ගෙඩිය ලොකු වෙලා. ඇයි මෙයා මේ බොරු කියන්නේ? ඒත් කවුරුත් මොකොත් කිව්වේ නැහැ. එයා යන්නට ගියා. තුන්වෙනි අවුරුද්දෙත් ඒ ප්‍රදේශයට මේ දේව සේවකයා යනවා. මේ ස්ත්‍රිය තිබුණටත් වඩා ඉතා විශාල වායු ගෙඩියක් සමග පැමිණෙනවා. පැමිණලා සාක්ෂි දෙන වෙලාවේදී අය කියනවා අවුරුදු 3කට පෙර මේ දේව සේවකයා යාඥා කර දෙවියන් වහන්සේ මගේ වායු ගෙඩිය සුව කරා. මම උන්වහන්සේට මහිමේ ප්‍රශංසාව දෙන්නට කැමතියි. ආමෙන්. ඉතින් මේ වෙද්දී දේව සේවකයාගේ කාර්ය මඩුල්ල ඇවිල්ලා ඇයට කොළ ඇයි ඔබ මේ දේව සේවකයා මෙහෙම ලැජ්ජාවට පත් කරන්නේ? ඔබට පෙනෙන්නේ නැද්ද මේ තිබුණටත් වැඩිය මේ වායු ගෙඩිය ලොකු වෙලා? ඇයි ඔබ මේ වගේ බොරුවක් කරන්නේ? ඉතින් අය කිසි දෙයක් නොකිය දැන් මේ පළවෙනි දවසේදී මේ දේ වෙන්න කිසිවක් නොකිය අය ගෙදර ගිහිල්ලා දන ගහලා දෙවියන් වහන්සේට කතා කළකොළු. ස්වාමීනි ඔබ වහන්සේ අවුරුදු 3කට ඉස්සෙල්ලා මාව සුව කරන නිසා මම වහන්සේට ස්තුති කරනවා. මම දන්නවා. නමුත් ස්වාමීන් මේ මිනිස්යන් ඒ විශ්වාස කරන්නේ නැහැ. ඒ මිනිස්යන්ට පේන්න ඔබ වහන්සේ යම් දෙයක් කරන්න කියලා. පහවදා උදේ ඇය නැගිටිද්දි මේ වායු ගෙඩිය සම්පූර්ණයෙන්ම අතුරුදහන් වෙලා බෙල්ල සම්පූර්ණත්වයටපත් වෙලා එදා රෑ ආපහු එදා රාත්‍රියේ ගිහිල්ලා සාක්ෂි නැවතත් දුන්නලු. අවුරුදු 3කට ඉස්සෙල්ලා දෙවියන් වහන්සේ මාව මේ වායු ගෙඩියෙන් සුව කළා. දෙවියන් වහන්සේනම ස්තුති ප්‍රශංසා දෙනවා. ඒ මාව සුව කරපු නිසා කියලා. ඔබට පෙනෙනද සෙනෙහවන්තය දෙවියන් වහන්සේ අපෙන් බලාපොරොත්තු වෙන ඇදහිල්ල කොපමණ ගැඹුරුද කියන දේ. අපි දේව සේවකෙක් ගාවට ගිහිල්ලා යාඥා කරගන්නවා. නමුත් ආපහු රිදීමක් ආපුවාම අපි දුවන්නේ දොස්තර ගාවට. මම දොස්තර ගාවට යන්න එපා කියන දේ නෙමෙයි කියන්නේ. නමුත් දෙවියන් වහන්සේව ප්‍රසන්න කළ හැකි එකම දේ නම් අපගේ ඇදහිල්ලයි සෙනෙහවන්තය. ඒ ස්ත්‍රියමෙන් ඔබට මොන අමාරුව තිබ්බත් මොන රුදාව තිබ්බත් කොපමණ අමාරුවෙන් හිටියත් ඔබ අද ස්වාමින් වහන්සේගේ සලුවට ඇදහිල්ලෙන් අත තැබුවොත් ඔබට සැනකින් සුවය ලැබෙන්නට යනවා. සුව කරන්නේ උන්වහන්සේ. අදහන කවුරුවක්වත් ලැජ්ජාවට පත්වන්නට යන්නේ නැහැ. දෙවියන් වහන්සේට ප්‍රශංසා වේවා. හලෙලූයා.
ඔබට තවත් සාක්ෂියක් මම ඔබ සමග බෙදා ගන්නවා. මගේ ආත්මික පියා වුණු යම් සිද්ධියක්. ඔහුගේ බිරිඳ ගැප්ගෙන 4 වෙනි මාසයේදී ඔවුන් යනවා සෝනෝග්‍රැෆි එකක් කරන්න ස්පිරිතාලෙට. ඉතින් ගියාම ස්කෑන් එක කරද්දී ඒ ස්කෑන් එක කරන ඒ හෙදිය පවසනවලු මට ඉතා කනගාටුවෙන් දැනුම් දෙන්න වෙන්නේ ඔබගේ ගර්භාෂයේ දරුවෙක් නැහැ කියන බව. ඉතින් ඒ වුණාට ගෙදර ඉද්දි මේ දරුවක් මේ කකුල් ගසන ඒ හැඟීම ඇයට තියෙනවා. ඔවුන් දෙදෙනාම දන්නවා ඔවුන් මේ ඔහුගේ බිරිඳ ගැබ් අරන් තියෙන්නේ. නමුත් කම්පියුටර් ස්ක්‍රීන් එක බැලුවාම පේන්නේ කළු පාට ස්ක්‍රීන් එකක්. එයා හරවල පෙන්නවලු බලන්න. දරුවෙක් නැහැ. මුළු ගර්භාෂයේ පුරාම ඒ දේ කරලා එයා සෝනෝග්‍රැෆි එක ගෙනහිල්ලා බැලුවලු නැහැ. ඉතින් ඒගොල්ලෝ කවලු ඊටාම කනගාටුයි. වාට මිස්කැරේජ් එකක් වෙලා නම් ගබ්සාවක් වෙලා. ඒක නිසා ඕගොල්ලෝ එහා පැත්තේ කාමරයට ගිහිල්ලා ඕගොල්ලන්ට අවශ්‍ය උපදේශනය ලබා ගන්න ඊටාම කනගාටුයි මේ දේ දැනුම් දෙන්න කියලා. ඉතින් ඒගොල්ලෝ එහා කාමරයටත් ගියාලු. ගිහිල්ලා ඉවරලා ඒගොල්ලොන් කියන විස්තර ටිකත් අහගෙන ඒගොල්ලෝ දීපු කොලඩ් පත්‍රිකා ටිකත් අරගෙන එළියට ඇවිල්ලා පත්‍රිකා ටික බින්නිකට දාලා දෙවියන් වහන්සේට කිව්වා ස්වාමිනේ ඔබ වහන්සේගේ දේශේ කවුරුවක්වත් ගබ්සාවන්නේ නැහැ වඳවන්නේ නැහැ ඔබ වහන්සේගේ වචනේ එයයි අපි මේ පිළිගන්නේ නැහැ ස්වාමිනේ ඔබ වහන්සේට ස්තුති කරන අපේ කුසේ දරුවා සිටින නිසා කියලා. ඊට මාසයකට පස්සේ දැන් නිහඬ කාලයක් එනවා මේගොල්ලන්ගේ සාක්ෂිය පරීක්ෂා කරන්නට. මාසයක් යනකම් මේ කුසේ කිසිම චලනයක් නැහැ. කකුළු ගැසීමක් නැහැ. මේ මාසය පුරා මේ දෙන්න ඇදහිල්ලෙන් ඉන්නවා. ස්වාමීන් වහන්සේට ස්තුති කරනවා. මගේ දරුවා තාව ජීවමානව සිටින නිසා වහන්සේට ස්තුතියි කියලා. මාසයකට පස්සේ අම්මට ආපහු තේරෙන්නට ගන්නවා. ළමයා ඇතුලේ කකුල් ගහනවා. දැන් මෙන්න 5 වෙනි මාසේ 6 වෙනි මාසේ මේගොල්ලෝ නැවතත් යනවා එම ස්ථානයටම. ආපහු ස්කෑන් එකක් කරන්න. මෙන්න මාසයකට පස්සේ ඊටා විශාලව වැඩුණු දරුවෙක් ආපහු මේ කුසිය තුල සිටිනවා. ඔබ සෙනෙහවන්තය මොහොතක් කල්පනා කරලා බලන්න. ඔබ දැකීමෙන් ගමන් කරා නම් ඔබ ඒ කම්පියුටර් තිරයේ දිස්වුන දේ විශ්වාස කරා නම් ඔවුන්ට ඒ අද දරුවව අහිමි වෙලා. ඒකයි මම මුලින්ම කිව්වේ රෝම පොතේ 10:11 ගෙන උන්වහන්සේ කෙරෙහි අදහන කිසි කෙනෙක් ලැජ්ජාවට පත්වන්නට යන්නේ නැහැ. අද ඔබ ආත්මයෙන් අද ඔබ ඇදහිල්ලෙන් උන්වහන්සේගේ සලුවට අත තැබුවොත් අද උන්වහන්සේ ඔබව සම්පූර්ණයෙන් සුව කරන්නට යනවා. හලෙලූයා. රෝග මොන රෝගයක් වුණත් උන්වහන්සේගේ වචනේ කියනවා උන්වහන්සේගේ නාමය කියන කල්හි ස්වර්ගයේද පෘථිවියේද පාතාලයේද සියලු දන දනමන්න ඕනේ. කැන්සර් දන නමන්නට ඕනේ. ලියුකේමියා දන නමන්නට ඕනේ. ටියුමර්ස් දන නමන්නට ඕනේ. ඩයබටිස් දන නමන්නට ඕනේ. ආත්‍රයිටිස් දන නමන්නට ඕනේ. දුප්පත්කමේ ආත්ම දන නමන්නට ඕනේ. වියවුල්කමේ ආත්ම දන නමන්නට ඕනේ. පාරම්පරික සාප දන නමන්නට ඕනේ. ඔබ අද නිදහස් වෙන්නට යන මගේ සෙනෙහවන්තය. ප්‍රශංසා වේවා. ඔබ ඇදහිල්ලෙන් ඔබගේ සොයත් කරගන්නට අද. හාලෙලූයා. 30 වෙනි වගන්තිය මෙහෙම කියනවා. එකෙනෙහිම යේසුස් වහන්සේ තමන් කෙරෙන් නිකුත් වන ආනුභාව පිට වී ගිය බව දැන සමූහය මැද හැරි මාගේ වස්තුවලට අත ගැසුවේ කවුද යසුසේක. 31 වෙනි වගන්තිය උන්වහන්සේගේ ගෝලයේ ඔබට තෙරපීගෙන සිටිනා වූ සමූහය දැක දැකත් මට අත ගැසුවේ කවුද කියා අසන සේකයයි. හලෙලූයා. ඔබ අද සභාවක සිටිනවා වෙන්නට පුළුවන්. ඔබගේ සභාවේ බොහෝ දෙනා සිටිනවා වෙන්න පුළුවන්. ඔබේ සභාවේ ආලේපේ තියෙන වෙන්න පුළුවන්. නමුත් ඔබට පුළුවන් සුවය ලබන එකම එක පුද්ගලයා වෙන්න. අද මේ දේශනාවට මේ අපගේ දේශනාවට බොහෝ දීශාවල් වලින් බොහෝ දේශවල් වලින් ඔබ සම්බන්ධ වෙන්නට පුළුවන්. නමුත් ඒ බොහෝ දෙනා අතුරෙන් ඔබට හැකියාව තිබෙන අද සුවය ඇදහිල්ලෙන් ලබා ගන්නට සෙනෙහවන්තය. ඔබට හැකියාව තියෙන ඔබේ නිදහස්කම ඇදහිල්ලෙන් ලබා ගන්නට. ඒකයි මේ ගෝලියෝ කියන්නේ. බොහෝ දෙනා ඉන්නවා. මට හොඳටම විශ්වාසයි සෙනෙහවන්තය සුවය බලාපොරොත්තුෙන් සිටියා ඒ අතර සිටියා කියලා. ආශිර්වාදයක් බලාපොරොත්තු සිටියා ඒ අතර සිටියා කියලා. නමුත් එක ස්ත්‍රියක් පමණක් ඇදහිල්ලෙන් ස්වාමීන් වහන්සේගේ සාලුවට අත තියලා ඇගේ සාක්ෂිය ලබා ගන්නවා. දෙවියන් වහන්සේට ප්‍රශංසා වේවා. අද ඔබගේ නිදහස් වෙන දවසයි. අද ඔබ සුව වෙන දවසයි. ඔබ ඇදහිල්ලෙන් උන්වහන්සේගේ සාලුවට අත තබන්නද? ඔබගේ සාක්ෂිය ලැබෙනවාමයි. ඔබගේ ඇදහිල්ල පමණයි ඔබ ක්‍රියාත්මක කළ යුත්තේ. හලෙලූයා. 27 වෙනි වගන්තිය මෙහෙම කියනවා. ඈ සමූහය අතරින් පස්සෙන් ඇවිත් 27 වෙනි වගන්තිය ඇහැ සමූහය අතරින් පස්සෙන් ඇවිත් හලෙලූයා. මුලින්ම ඇයට බය තිබුණා. ඇයට ලැජ්ජාව තිබුණා. ඊට පස්සේ 32 වෙනි වගන්තිය අපි දකිනවා ඒ දේ කළ ස්ත්‍රිය දකින්න පිණිස උන්වහන්සේ අවට බැලූසේක. 33 නමුත් ස්ත්‍රී තමාට සිදු වූ දේ ගැන බයෙන් වෙවුලමින්
ඇවිත් උන්වහන්සේ ඉදිරියෙහි වැටි සම්පූර්ණ ඇත්ත උන්වහන්සේට කීවාය. හලෙලූයා. ඔබ ඇදහිල්ලෙන් උන්වහන්සේව ප්‍රසන්න කළ විට උන්වහන්සේ මුළු අවට ඉන්න සියලු දෙනාටම ඔබව සාක්ෂියක් කරන්නට යනවා. ඔබ පස්සෙන් ඇවිල්ලා ඇදහිල්ලෙන් අත ගසන්නේ. හලෙලූයා. අද ඔබ තනිවම කාමරයක සිට මේ දේශනාව අහනවා වෙන්නට පුළුවන්. නමුත් ස්වාමීන් වහන්සේ ඔබ සුව කරන්නට යනවා. ඒ සුවය දෙවියන් වහන්සේ අද මුළු ඔබ අවට ඉන්න සියලු දෙනාටම සාක්ෂියක් කරන්නට යනවා. ප්‍රශංසා වේවා. උන්වහන්සේගේ මහිමය පෙන්වීමට, උන්වහන්සේගේ ප්‍රේමවන්ත බව පෙන්වීමට, උන්වහන්සේගේ විශ්වාසවන්ත බව පෙන්වීමට අද ඔබ සාක්ෂියක් වන්නට සූදානම්ද? ඇයව ඉදිරියට ගේනවා ස්වාමීන් වහන්සේ. ඇය සාක්ෂිය ගන්නට ඉස්සෙල්ලා පස්සෙන් ගියේ. නමුත් ඇය තුළ එක දෙයක් ක්‍රියාත්මක වුණා. එනම් ඇයගේ ඇදහිල්ලයි. 34 උන්වහන්සේද දියණෙනි ඔබේ ඇදහිල්ල ඔබ සුව කළේය. සමාදානයෙන් ගොස් ඔබ පීඩාවෙන් සුවපත්ව සිටින්නටයි ඇයට කීසේක. හලෙලූයා. දෙවියන් වහන්සේ කිසි දෙයක් නෙමෙයි කියන්නේ. උන්වහන්සේ දකිනවා ඇදහිල්ල. ඇය ඉස්සරහට ගෙනල්ලා කියනවා මගේ ප්‍රේමවන්ත දියණිය ඔබගේ ඇදහිල්ල නිසා ඔබ සුවය ලැබුවේ. හලෙලූයා. අද උන්වහන්සේ බලවන්තව ජීවමානව සිටිනවා මගේ සෙනෙහවන්තයව ඔබව සුව කරන්නට, ඔබට ආශිර්වාද කරන්නට. ඒ ලැබාගත හැක්කේ ඔබට පමණමයි, ඔබගේ ඇදහිල්ල තුලින් පමණමයි. අද ඔබ උන්වහන්සේගේ සලුවට අත ගසන්න. ඇදහිල්ලෙන් අපි යාඥා කරන්නට යනවා. ඔබ මාත් සමග එකතු වන්නට. අද ඔබට සුවය ලැබෙන්නට යනවා. කැන්සර් රෝගීන් සුවන්නට යනවා. ටියුමර් තිබෙන ඔබගේ රෝගීන් සුවන්නට යනවා. හන්දිපත් රුදාවල වලින් පෙළෙන අය, හිසේ කැක්කුම් වලින්, මයිග්‍රේන් හිසේ කැක්කුම් වලින් පෙළෙන අය සුවෙන්නට යනවා අද. හලෙලූයා. උරහිස් අමාරු තියෙන අය අද සුවන්නට යනවා. හලෙලූයා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. හලෙලූයා. අවසාන වශයෙන් උන්වහන්සේ කියනවා ඔබේ පීඩාවෙන් සුවපත්ව සිටින්නයි කියලා. සමාදානෙන් ගොස් ඔබේ පීඩාවෙන් සුවපත්ව සිටින්න. සෙනෙහවන්තය මේ ස්වාමීන් වහන්සේ ඔබට දෙන්න සූදානම් සිටින මේ සමාදානය ඔබට තිබෙනවද? හලෙලූයා. ඔබට පීඩාවන් පැමිණෙන්නේ දෙවියන් වහන්සේගේ සමාදානය ඔබ තුළ නැති වුණාම. අද දෙවියන් වහන්සේ සූදානම්ව සිටිනවා ඒ සමාදානය ඔබට දෙන්න. හෙළිදරව් පොතේ 3:20 තුන්වෙනි පරිච්ඡේදය 20 වෙනි වගන්තිය මෙහෙම කියනවා මෙන්න මම දොර ළඟ සිට තට්ටු කරමි. යමෙක් මාගේ හඬ අසා දොර ඇරියොත් ඔහු වෙතට ඇතුල්ව ඔහු සමග කෑම කන්නෙමි. ඔහුද මා සමග කන්නේය. දෙවියන් වහන්සේට ප්‍රශංසා වේවා. ඔබ අද කවුරු වුණත් ස්වාමීන් වහන්සේ අද මේ වචනෙන් ඔබගේ හදවත නැමැති දොරට තට්ටු කරන සෙනෙහවන්තය. ඔබ මොන ආගමික පසුබිමක හිටියත් අද ස්වාමීන් වහන්සේ ඔබට කතා කරනවා. උන්වහන්සේ කියන මෙන්න මම දොර ළඟ සිට. උන්වහන්සේ ඈත නෑ සෙනෙහවන්තය. උන්වහන්සේ ඔබගේ හදවත ළඟ සිට බලන් ඉන්නවාද? උන්වහන්සේ කවදාකවත් බලෙන් ඔබගේ ජීවිතයට ඇතුල් වන්නට යන්නේ නෑ. He only comes by invitation. ඔබ උන්වහන්සේට ආරාධනා කරා. මෙතන මේ කතා කරන දොර නම් ඔබේ හදවත. ඔබගේ හදවත උන්වහන්සේට බාර දෙන්න. ඊට පස්සේ උන්වහන්සේ කියනවා ඔහු වෙතට ඇතුල්ව උන්වහන්සේ ඔබේ ජීවිතයේ කොටසක් වන්නට යන සෙනෙහවන්තය. ඔබගේ හදවත උන්වහන්සේට විවෘත කරා. ඔහු වෙතට ඇතුල්ව ඔහු සමග කෑම කන්නේ. ගැඹුරු සම්බන්ධතාවයකට උන්වහන්සේ අපත් සමග ඇතුල් වෙනට යනවා. ඔහුද මා සමග කෑම කන්නේ. හලෙලූයා. මොකද්ද මේකෙන් කියන්නේ? උන්වහන්සේ කියනවා ඔබගේ හදවත මට විවෘත කරොත් මම ඔබගේ ජීවිතයේ කොටසක් වෙනවා. ඊට වැඩිය ලොකු දෙයක් තා වෙනවා. උන්වහන්සේ කියනවා ඔහුද මා සමග කන්නේය. ඔබත් උන්වහන්සේගේ ජීවිතේ කොටසක් වෙනවා. ඔබ උන්වහන්සේගේ ශාරීරික කොටසක් වන්නට යනවා. ප්‍රශංසා වේවා. හලෙලූයා. ඉතින් සෙනෙහවන්තය මම යාඥා කරනවා හලෙලූයා ඔබට මේ හෙළිදරව්වට ඔබගේ ආත්මයට මද ලැබෙන්නට ඇති කියලා. හලෙලූයා. විශේෂයෙන් මේ අවසාන වශයෙන් මම මේ බෙදාගත්ත දේව වාක්‍ය ඔබගේ හදවත උන්වහන්සේට දෙන්න. ඔබ කිතුණෙකු නම් ඔබ නැවත ඉපදීම ලබා සිටි කිතුණෙක් නම් ඔබ පසුතැවිලා ඔබ ලෝකයට ආපසු ගොස් සිටින කෙනෙක් නම් ඔබ පසුතැවි හැරි නැවතෙන්න. ඔබගේ හදවත නැවත උන්වහන්සේට බාර දෙන්න. ඔබ ස්වාමීන් වහන්සේ හඳුනන්නේ නැති කෙනෙක් නම් උන්වහන්සේ ප්‍රේමාන්විත දෑත ඔබ ළඟ සිට ඔබට තට්ටු කරනවාද? හලෙලූයා. ඒ ස්ත්‍රියව අවුරුදු 12ක පීඩාවෙන් සුව කරපු දෙවියන් වහන්සේ
අද ඔබට සුවය දෙන්න සූදානම් වෙ සිටිනවා. හලෙලූයා. ප්‍රශංසාය. ඒ අවුරුදු 12ක ප්‍රශ්නයට නිදහස දුන්න. ඒ දෙවියන් වහන්සේ ඔබගේ ආර්ථිකය ස්පර්ශ කරන්න අද සූදානම් වෙ සිටිනවා. ඔබගේ පවුලට ආශිර්වාද කරන්නට සූදානම් වෙ සිටිනවා. ඔබ හැදහිල්ලෙන් උන්වහන්සේ තුලට අද පැමිණෙන. ප්‍රශංසා වේවා. හලෙලූයා. ඔබ සිටින ස්ථානයේ සිට ගන්න. අපි මොහොතක් අරන් අපි යාඥා කරමු ස්වාමීන් වහන්සේට. අපි ස්තුති කරමු ස්වාමීන් වහන්සේට අද මේ වචනේ නිසා. හලෙලූයා. ඔබ දෙවියන් වහන්සේට කතා කරලා කියන්න ස්වාමීන් වහන්සේගේ හඬ මට ඇසුණාද? හලෙලූයා. ඔබගේ ස්වාමීන් වහන්සේගේ වචනයෙන් ඔබට අද කතා කරා නම් සෙනෙහවන්තය. ඔබ ස්වාමීන් වහන්සේට කතා කරලා කියන්න. ඔබ සිටින ස්ථානයේ සිට ගන්න. ස්වර්ගයට දැස් දිව් කරලා කියන්න පියාණනි. මගේ නොයදහිලිවත්කම නිසා මට සමා වෙන්න. හලෙලූයා. දොස්තරලා ඔබට බලාපොරොත්තුවක් දී නැතුව ඇති. නමුත් අද ස්වාමීන් වහන්සේ ඔබ සුව කරන්න යනවා සෙනෙහවන්තය. ස්වාමීන් වහන්සේ ඔබ අද ස්පර්ශ කරන්නට යනවා. සුව කරන්නට යනවා. හලෙලූයා. ප්‍රශංසා වේවා. ප්‍රශංසාව. ඔබ යාඥා කරන්න, ස්තුති කරන්න. පියාණනි, මේ වචනේ තුලින් ඔබ වහන්සේගේ දරුවන්ට ඔබ වහන්සේ අද කතා කළපු නිසා ඔබගේ විශ්වාසවන්තකම ඔබ වහන්සේ උන්ගේ හදවතට හෙළිදරව් කරන නිසා ස්තුතියි. ඔබගේ ආලේපය කරන කොටගෙන ස්වාමීන් අද බොහෝ දෙනා ඔබ සුව කරන්නට යන නිසා ස්තුතියි ස්වාමීනි. ප්‍රශංසාව. ශුද්ධාත්මයන් ඔබ වහන්සේ අද බොහෝ දෙනාට මේ පණිවිඩය තුලින් කතා කරපු නිසා ස්තුති කරනවා ස්වාමීනි. මහිමේ ප්‍රශංසාව ගෞරවය ඔබ වහන්සේට. හලෙලූයා. සෙනෙහවන්තය. අපි මේ ගීතිකාව මොහොතක් ගායනා කරලා මා ඔබ හා සමග යාඥා කරන්නට යනවා. හලෙලූයා. ස්තුති වේවා. හලෙලූයා. ස්තුති වේවා. එන්න වැඳුනාවෝ ලේ ගලනා හස්තේ තබා සුව කරන්නා එන වැඳුනාවෝ ලේ ගලනා හස්තේ තබා සුව කරන්නා ඔබ දැරුවාවෝ කටු ඔටුන නිසා මා මනස සුව ලැබුවා ඔබ ලැබුවාවෝ කස පහර නිසා මා දත සුව ලැබුවා ජේසුනි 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 ඔබ දැන් තෝසලා කියන්නේ ජේසුනි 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 ඔබේ සිරුරෙන් පියසෙනේ හස ගලා ගියා ජේසුනි ස්තුති වේවා ස්වාමීනි ඔබේ සිරුරෙන් පියසෙනේ හස ගලා ගියා ජේසුනි අපි දැතෝසලා කියමු ජේසුනි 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 හලෙලූයා ඔබ දැතෝසලා කියමු ජේසුනි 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 අරමසන්දේ ලේරබබෂේ රිනා මම මොන්සෙ ලේරේරේරේ මාසේ ආනේ
ස්වාමිනේ වහන්සේගේ දරුවන් ස්පර්ශ කරන්න. රේකා රමන්දේ ලේ බොෂේ ප්‍රශංසාවේ. ඔබ ස්වාමීන් වහන්සේ ස්තුති කරන්න. ඔබ සුව කරන්න මොහොත මෙයයි ස්වාමීන් වහන්සේ. මේ ඔබගේ හාස්කම මේ මොහොතයි සෙනෙහවන්ත. ස්වාමීන් වහන්සේට මහිමේ ප්‍රශංසාව ගෞරවය දෙනවා. හලෙලූයා. ඔබ අද රෝගීව සිටින කෙනෙක් නම් ඔබගේ රෝගිය තිබෙන ස්ථානයට ඔබ අත තබා ගන්න. ඔබ මාත් සමග එකතු වන්න සෙනෙහවන්තය. අද ස්වාමීන් වහන්සේගේ ශුද්ධ හස්තය, ඒ බලවන්ත හස්තය, ඒ ශුද්ධාත්මයන් වහන්සේගේ ආලේපය ගින්න අද ඔබ වාත තැවෙන්නට යනවා මේ මොහොතේ. හලෙලූයා. කැන්සර් රෝගීන් සුව වෙන්නට යනවා. ලියුකේමියා රෝගීන් සුව වෙන්නට යනවා. ඒ හිසේ කැක්කුම් අද ඔබගේ ශරීරයෙන් දුවන්නට පලා යන්නට යනවා. ස්වාමීන් වහන්සේට ස්තුති කරනවා. අප සමග එකතු වී සිටින මේ සියලු වහන්සේගේ දරුවන් නිසා පියාණන්. ස්වාමීන් මම මේ මොහොතේ නාසරේ යේසුස් වහන්සේගේ නාමයෙන් ඒ කැන්සර් රෝග වලට අණ කරන ස්වාමිනේ, හදවත් රෝග වලට අණ කරන විනාශ වෙන්නට ඒ ස්වාමිනේ ඔවුන්ගේ ජීවිතවලින් ඉවත් වෙන්න, දුර වෙන්න මම අණ කරනවා. උගුරේ අමාරුවල් වලට මම අණ කරනවා සුවවන්නට මේ මොහොතේ ස්වාමිනේ. ලියුකේමියා රෝග වලට ස්වාමිනේ, ආතරයිටිස් රෝග වලට, දියවැඩියා රෝග වලට මම අණ කරනවා. ඔවුන්ගේ ශරීර වලින් බැහැරව යන්නට, සම්පූර්ණත්වය ලබන්න සුවවන්න මේ මොහොතේ ස්වාමිනේ වහන්සේට අප ස්තුති කරනවා ස්වාමිනේ. ස්වාමිනේ ආර්ථික ප්‍රශ්න තුලින් ගමන් කරන අයට මම යාඥා කරනවා ඔබගේ ශුද්ධ හස්තය මත තබන්න ස්වාමිනේ. ඔවුන්ගේ ආර්ථික ආශිර්වාද ස්වාමිනේ නිදහස් කරන නිසා ස්තුති. ඒවා විනාශ කරන්න පැමිණ සිටින අන්ධකාර ආත්ම මම බැඳ තබන යේසුස් වහන්සේගේ නාමයෙන්. ඔවුන්ගේ ආර්ථිකයන් පෞල් විනාශ කරන පාරම්පරික සාප විනාශ වෙන මම අණ කරන යේසුස් වහන්සේගේ බලවන්ත උතුම් නාමයෙන්. ඔබ සුවවන්නට මේ මොහොතේ, ඔබ නිදහස් වන්නට මේ මොහොතේ සෙනෙහවන්තය. ඔබගේ රෝගයෙන් මේ මොහොතේ ඔබ නිදහස් වන්න. ඔබගේ ආර්ථික ප්‍රශ්නයෙන් මේ මොහොතේ ඔබ නිදහස් වන්න. යේසුස් වහන්සේගේ බලවන්ත උතුම් නාමයෙන්. ස්වාමීන් වහන්සේ උන් සියල්ල ස්පර්ශ කරන නිසා ස්තුති. ඔබ සිටින ස්ථානයේ සිටම ඔබ සුවන්න. හලෙලූයා. ඔබ ඇදහිල්ලෙන් අරස්තිය, ඒගේ ඇදහිල්ල ක්‍රියාවෙන් සම්පූර්ණ කළා වගේ ඔබ සුවය ලැබුවා කියලා විශ්වාස කරනවා නම් ඔබ සිටින ස්ථානයේ නැගිට ඔබට කළ නොහැකි යමක් මේ මොහොතේ කරන්න. හලෙලූයා. ඔබ හන්දිපත් සුදාවකින් පෙළෙන කෙනෙක් නම් හලෙලූයා. මේ මොහොත ඔබ සුවය ලබන්න, ඔබ අතපය කරකෝල්ලා බලන්න. හලෙලූයා. ස්වාමීන් වහන්සේ ඔබ සුව කර අවසానයි. ප්‍රශංසා වේවා. මහිමේ ගෞරව වේවා ස්වාමී. ලිප්‍රානක සත්‍යරේබා. හලෙලූයා. වම් පැත්තේ බඩේ අමාරුවක් තින්න කෙනෙක්. හලෙලූයා. ඔබගේ වේදනාව දරා ගන්නට බෑ ස්වාමීන් වහන්සේ මේ මොහොතේ ඔබ සුව කරනවා. ඒ මොහොතේම මේ දැන් ඔබ සුව කරන ස්වාමීනි මම මේ රෝදාවට අණ කරනවා. ඒ වේදනාවට මම අණ කරනවා සුවය ලබන්න මේ මොහොතේ යන්නට, ඒ ශරීරයෙන් දුරවන්නට, ඒ බඩේ කැක්කුම ඔබ සුවන්න මේ මොහොතේ. හලෙලූයා. මේ මොහොතේ ස්වාමීන් වහන්සේ ඔබ සුව කරනවා. යන්නේ වහන්සේ සියලු දෙනාට ස්පර්ශ කරපු නිසා, සුව නිදහස් කරපු නිසා ස්තුති. ශුද්ධාත්මයන්නි ඔබගේ ශුද්ධ ගින්නේ මේ රියලු රෝග ස්වාමිනේ විනාශ වෙගේ නිසා ඔබ වහන්සේට ස්තුති කරනවා. පියාණන් ඔබ වහන්සේගේ දූතයන් ඔවුන්ව ස්පර්ශ කර සුව කර ඇති නිසා මේ මොහොතේදී ඔබ වහන්සේට ස්තුති කරනවා. සෙනෙහවන්තය. හලෙලූයා. ඔබට සාක්ෂියක් නිදහස් වුණා නම් ඔබ අපිට මේ වෙද්දිත් අපිට බොහෝ අය සාක්ෂි ඒවා තිබෙනවා. හලෙලූයා. ඔබ සුවය ලබා තිබෙනවා. ගලයුමට පැමිණ තිබෙනවා. හලෙලූයා. ඔබගේ සාක්ෂි නිදහස් වුණා නම් අපගේ highlight in Christ කියන ඒ Facebook page එක තුලින් ඔබ අපට දන්වන්න ස්වාමීන් වහන්සේගේ හස්තය ඔබට පැමිණුණා කියලා. හලෙලූයා. ඔබ ඒ රෝගයෙන් සුවය ලැබුවා කියලා. ඔබට ආර්ථික ආශිර්වාදයෙන් නිදහස් වුණා කියලා. හලෙලූයා. විශේෂයෙන් ඔබගේ දරුවන්ව ස්වාමීන් වහන්සේට ස්පර්ශ කරනවා. පෞල් තුලට සමාදානයද ස්වාමීන් වහන්සේ නිදහස් කරනවා. හලෙලූයා. ඔබ ඇදහිල්ලෙන් ඔබේ සුවය, ඔබගේ නිදහස්කම, ඔබේ සාක්ෂිය අයිති කරගන්න සෙනෙහවන්තේ. හලෙලූයා. අවසාන වශයෙන් ඔබගේ ජීවිතයේ ස්වාමීන් වහන්සේට බාර දී නැත්නම් සුවයට වඩා දේව වචන තුල තිබෙන බලවන්තම හාස්කම තමයි ගැලවීම. නිරේන් සදාතන කාලය ඔබට ලැබී. සදාතන කාලය ඔබ නිරේ ගත කරනවද? සදාතන කාලය ඔබ දෙවියන් වහන්සේ සමග ස්වර්ගයේ ගත කරනවද? ඒ තීරණය ඔබ මොහොතකට දැස් පියාගෙන ඔබගේ ජීවිතයේ ස්වාමීන් වහන්සේට බාර දෙන්න නැත්නම් මේ තීරණය ඔබ ගන්න. මේ ප්‍රේමණීය දෙවියන් වහන්සේට ඔබගේ ජීවිතේ බාර දෙන්න කැමති නම් සෙනෙහවන්තය මේ යාඥාව මා සමග කියන්න ඔබ. ආදරණීය දෙවියන් වහන්සේ උපන්දා සිට ඔබ වහන්සේට විරුද්ධව බොහෝ පව් කොට ඇති බව මා පිළිගනිමි. මාගේ පව් උදෙසා ඔබ වහන්සේගේ පුත්‍ර වූ ක්‍රිස්තුස් වහන්සේ මිය ගිය බවද
මාගේ ධර්මිෂ්ඨකම උදෙසා උන්වහන්සේ තුන්වෙනි දින මලවුන්ගෙන් උත්ථාන බවද මා අදහමි. මාගේ සියලු පව් ඒ අමිලලෙයින් දෝවනය කළ මැනව. මා පසුතැවෙමි. අද පටන් මාගේ ජීවිතයේ ගැලවුම්කාරයාද ස්වාමීන් වහන්සේද ලෙස ක්‍රිස්තුස් වහන්සේ මා පිළිගනිමි. අද පටන් මා දේවදරුවෙකු බව මාගේ හදවතින් මා අදහමි. ස්තුති වේවා, මහිමය වේවා, ප්‍රශංසා වේවා. ඔබ මේ පුංචි ආඥාව සෙනෙහවන්තේ මා සමග පැවසුවා නම් ඔබ මේ මොහොතේ නැවත ඉපදීම ලබා දේව රාජ්‍යයට ඇතුල් වෙනවා. ඔබට සදාතන ජීවනය ලැබෙන්නට යන්නේ ඔබ මිය ගිය විට නෙමෙයි. ඔබ මේ ආඥාව කියවා අවසාන වූ විගසම ඒ සැනකින් ඔබට සදාතන ජීවනය ලැබෙනවා. ඔබගේ ආත්මය තුළ සදාතන ජීවනය තිබෙන මේ මොහොතේ ඔබ අද පටන් දෙවියන් වහන්සේගේ වචනය තුළ ජීවත් වෙන්න. දේව වචනය ඔබට ඉගෙන ගත හැකි සභාවක් හොයාගෙන ඔබ දේව වචනය තුළ ස්ථිරවන්න, ගැඹුරට යන්න. ඔබගේ ජීවිතය මේ වචනය තුළ ගොඩනගන්න සෙනෙහවන්තය. ඔබ ආවට තියෙන සභාවක් සොයා ගන්න. දේව වචනය ඔබට ඉගෙන ගත හැකි සභාවක් විශේෂයෙන් ඒ තුළ ගොඩනැගෙන්න. හලෙලූයා. ඉතින් නැවතත් වතාවක් මේ ඉරුදැන අප හා සමග එකතු ඔබ සියලු දෙනාටම ස්තුතියි. නැවතත් මෙවැනිම සජීවී විකාශනයකින් හම්බ වෙනතුරු ඔබ සැමට යේසු පිහිටයි. දෙවියන් වහන්සේ ඔබට බලවන්ත ලෙස ආශිර්වාද කරන සේක්වා. ආමෙන්. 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 ස්තුතියි. හලෙලූයා.